මම පියුමි අද ට්‍රැවල් ෆෝ නාලිකාව හරහා ඔබ සමීපයට ආවේ ඉතා සුන්දර වටපිටාවකින් යුක්ත උද්‍යානයක් නරඹන්න. ඉතින් මේ උද්‍යානය අක්කර 5කින් යුක්ත ලංකාවේ තියෙන තුන්වෙනි විශාලතම උද්‍යානය විදිහට තමයි සැලකෙන්නේ. මේ උද්‍යානයේ නිර්මාතෘවරයා බෙවිස් බාවා නැමැති නිර්මාණ ශිල්පියෙක්. ඉතා විශාල ගෘහ නිර්මාණ ක්‍රමවලින් සමන්විත වෙලා තියෙන මේ උද්‍යානය ඉතා සුන්දර වටපිටාවකින් සමන්විත වෙලා තියෙනවා. අපි යමු උද්‍යානයේ ඉස්සරහට නරඹන්න. මේ තියෙන්නේ බ්‍රීෆ් ගාඩන් එකේ සැලැස්ම. මේ දල සැලැස්ම ඇසුරෙන් තමයි අපි බ්‍රීෆ් ගාඩන් එකට ඉදිරියට ගමන් කරන්නේ. පරාජිත පෙම්වතාගේ මල්ලු යන කියලා තමයි මේ උද්‍යානය හඳුන්වන්නේ. ඒකට හේතුව තමයි මේ බෙවිස් බාවා නැමැති පුද්ගලයා තමන් ඊටම ආදරය කරපු පෙම්වතියක් හිටියා. ඒ පෙම්වතිය අමනාප වීම නිසා ඊටම දුකසේ තමන්ගේ කාලය ගත කරන නිසා ඔවුන්ට අයිති මේ තමන්ගේ බේරුවල ප්‍රදේශයේ ස්ථානයක් තෝරගෙන මේ වගේ උද්‍යානයක් නිර්මාණය කළා තියෙනවා. ඉතා සුන්දර වටපිටාවකින් සමන්විතයි. ඒ වගේම ගෘහ නිර්මාණ ශිල්පයේ විශිෂ්ට ලක්ෂණ පෙන්눔 කරන ඉතා සුන්දර ස්ථානයක් විදිහට මේ උද්‍යානය අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මේ උද්‍යානය ගත්තොත් කළුතර මතුගම පාරේ ඒ වගේම බේරුවල නගරයේ ආසන්නයේ තමයි පිහිටලා තියෙන්නේ. බේරුවල සිට කිලෝමීටර 6ක් විතර ඇතුළට පැමිණාම තමයි මේ උද්‍යානය දකින්න ලැබෙන්නේ. අපි බලමු තවත් උද්‍යානයේ ඉදිරියට ගිහිල්ලා කොහොමද මේකේ තොරතුරු කියලා. මේ ප්‍රදේශයටම ආවේනික වෙච්ච ශාක වර්ග වලින් මල් වර්ග වලින් සතුන්ගෙන් මේ උයන සමන්විත වෙලා තියෙනවා. ඉතා සුන්දර වටපිටාවක් ඒ වගේම සීතල දේශගුණයක් අපිට මේ උද්‍යානයේ නැරඹුවාම දකින්න පුළුවන්. ඒ වගේම ඉතා සුන්දර ලෙස මේ ගෘහ නිර්මාණ ශිල්පයේ ලක්ෂණ පෙන්눔 කිරීමටත් මේ නිර්මාණකරුවා සමත් වෙලා තියෙනවා. කණ්ඩලම හොටෙල් එකේ නිර්මාතෘවරයා විදිහට හඳුන්වන්නේ අපි ජෙෆ්රි බාවා නැමැති පුද්ගලයා. මේ ජෙෆ්රි බාවා නැමැති පුද්ගලයාගේ සහෝදරයෙක් තමයි බෙරිස් බාවා කියලා අපි කියන්නේ. මේ බෙරිස් බාවා කියන්නේ හමුදා නිලධාරියෙක්. ඒ අතරතුර කාලයේ තමයි ඔහු තමන්ගේ ප්‍රේමවන්තිය පිළිබඳව කැමැත්තක් ඇති කරගෙන විවාහ කර ගැනීමට සූදානම් වෙනවා. ඒ නමුත් ඒ අවස්ථාව නොලැබීම නිසා ඔහු ඉතාමත් දුකින් කල්ගත කිරීමට මෙම ස්ථානය තෝරාගෙන තියෙනවා කියලා සඳහන් වෙනවා. මේ උද්‍යානයේ සුන්දර වටපිටාවක් සහිත ස්ථානයක තමයි මම මේ ඉන්නේ. මේ ස්ථානයට ආවන් පස්සේ අපිට දැනෙනවා ලොකු සැහැල්ලුවක්, ඒ වගේම නිදහස් බවක්, ඒ වගේම අපිට ඊටාම මේ අපි ආවේ වනාන්තරයක් මැදට කියන හැඟීමකුත් සමහරලාට දැනෙන්න පුළුවන් මේ තියෙන ගස්වැල් එක සම්බන්ධ වෙලා ඉන්නකොට. මේ ගස්වැල් ගැන කතා කරොත් මේ ඊටාම මේ මහන්සියෙන් මේවා රෝපණය කරලා තියෙන බව අපිට පේනවා. ඉතා සුන්දර වටපිටාවක් නිර්මාණය කරගෙන තියෙන ඒ ආකාරයට. ඒ වගේම මෙතනට පැමිණියොත් ඔබ සියලු දෙනාගේම මේ අපි නාගරික ජීවිතයක් ගත කරන අපි හැමෝටම මදකට හෝ ග්‍රාමීය පරිසරයක නැත්නම් වනාන්තර අසිරියක් නරඹීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ පරිසරයත් එක්ක අපිට මුසු වෙනකොට අපිට දැනෙනවා ලොකු සැහැල්ලුවක්, නිදහස් බවක්, විවේකී බවක්. මේ සුන්දරත්වයත් විඳිමින් මේ උද්‍යානය තවදුරටත් නරඹගෙන ඉදිරියට යමු. ලංකාවට ආවේනික වෙච්ච කැටයම් ශිල්පය ඉතාම ප්‍රසිද්ධියට පත් වෙලා තියෙන විදේශිකයන් අතර ඒ බව අපිට හොඳටම පේන නිදසුනක් තමයි මේ බෙරිස් බාවා නැමැති පුද්ගලයා අපේ ලංකාවට ආවේනික වෙච්ච විදිහේ කැටයම් ශිල්පය හඳුන්වා දීම මේ උද්‍යානයේ සිදු කරලා තියෙනවා. මූර්ති ශිල්පය, කැටයම් ශිල්පය වගේම සඳකඩ පහනේ ලක්ෂණත් අපිට මේ ස්ථානයේ දකින්න පුළුවන්. මේ තියෙන්නේ අපි අනුරාධපුර යුගයේ දකින සඳකඩ පහනක්. මේ සඳකඩ පහන අපිට අමුතුම වෙනස් අත්දැකීමක් මේ උද්‍යානයේ ලබා දෙනවා. සාමාන්‍යයෙන් උද්‍යානයකට නැරඹීමට පැමිණියාම අපිට දැනෙන්නේ නැහැ සඳකඩ පහනක්, ඒ වගේම මූර්ති ශිල්පය, කැටයම් ශිල්පය වගේ දේවල් වලින් සමන්විත ස්ථානයක්. නමුත් මෙහි විශේෂත්වය වන්නේ මෙවැනි සුන්දර ඒ වගේම වටිනාකමින් ඉහළ ගෘහ නිර්මාණාංක වලින් සමන්විත වෙලා තිබීම නිසා. ඒ වගේම මේ අපිට දකින්න ලැබෙන හත්පස පරිසරය පුරාවටම ඔහු විසින් නිර්මාණය කරන ලද
වෙනස්ම විදියේ තොරතුරු වලින් සමාන්විත වෙනස්ම විදියේ තොරතුරු සඳහන් කරන නිර්මාණ කිහිපයක්. ඒ වගේම තවත් ඉදිරියට අපිට ගියොත් තවදුරටත් දකින්න ලැබෙනවා ඔහු විසින් ඊටාම මහන්සියෙන් ඒ වගේම ඔහු ඊටා කැමැත්තෙන් මේ උද්‍යානය සකස් කරගෙන ආරක්ෂා කරගෙන තියෙනවා. වර්තමාන වෙනකොට මෙහි පාලනය සිදු කරන පුද්ගලයා විසින් මෙහි සුන්දරත්වය තවත් වැඩි දියුණු කරගෙන තියෙනවා කියලා අපිට පැහැදිලි වෙනවා. අශ්වයාගේ ප්‍රතිමාව නිර්මාණය කළ තියෙන බෙරිස් බාවා මහතා. බෙරිස් බාවා මහතා සමග තවත් ඔහුගේ මිතුරෙකු එකතු වෙලා තමයි මේ උද්‍යානයේ ගෘහ නිර්මාණ ශිල්පයේ කටයුතු සිදු කරලා තියෙන්නේ. ඒ වගේම තවත් ඉදිරියට යනකොට අපිට දකින්න පුළුවන් ජපාන් සම්ප්‍රදායට අයිති ගෘහ නිර්මාණ ශිල්ප වලින් සමන්විත වෙලා තියෙනවා කියන එක. ඒ අතරදී මේ තවදුරටත් මේ උද්‍යානයේ තියෙනවා කියලා අපිට දැනගන්න ලැබුණා. ජපාන් සම්ප්‍රදායේ තියෙන චෛත්‍යයක් ආකාරයේ නිර්මාණයක්. ඒ වගේම මේ ජපාන් සම්ප්‍රදාය දකින්න ලැබෙන පහන් කණුවක් තමයි මේ අපිට මේ උද්‍යානයේ දකින්න ලැබෙන්නේ. ඒ වගේම තවදුරටත් මේ උද්‍යානයේ මේ සුන්දරත්වය වැඩි කරන්න පොකුණක් වගේ දෙයක් නිර්මාණය කරලා තියෙනවා කියන අපිට දකින්න පුළුවන්. ඒ පොකුණේ විශේෂත්වය තමයි කලාතුරකින් දකින්න ලැබෙන විදිහේ ගෙම්බෙක්ගේ ප්‍රතිමාවක් ඉතාමත් සුවිශේෂී විදිහට ගලින් නිර්මාණය කරලා තියෙනවා. මේ උද්‍යානය නඩත්තු කරන්නේ මම හිතන්නේ ඔබතුමා වෙන්නේ නැති. කොහොමද මේ උද්‍යානයේ නඩත්තු කිරීම කටයුතු සිදු කරගන්නේ? දුලන්ඩි සිල්වා ප්‍රමුඛයාගේ අතින් තමයි නිම් වෙන්නේ ගොඩක්ම. ඒ මාත් තමයි නඩත්තු පාස්කම ඔක්කොම කරගෙන යන්නේ. මමත් වැඩ කරන සේවකෙක් තමයි. මේ බෙරිස් බාවා මහතාගෙන් පස්සේ මේක මේ සිල්වා මහතාටද මේ පාලනය කරන්න අයිතිය ලැබුණේ? බෙරිස් බාවා මහත්තයා තමයි නිර්මාතෘවරයා. ඔව්. එයාට අයිති දේපල තමයි එයා වැඩ කරපු සේවකයින්ට බෙදලා දීලා තියෙන්නේ. මේක මුල් කාලේ අක්කර 200ක රබර් ඉඩමක්. ඒ රබර් ඉඩම අර ඉඩම් පනත කාලේ ටිකක් රජයට පවරගෙන තිනවා. ටිකක් බේවිස් බාවා මහත්තයා විකුණලා තිනවා. එයාගේ ඔය රට සවාරි යන්න යාළුවොත් එක්ක පාටි දාන්න කාර් ගන්න එහෙම. ඔව්. පසු කාලේදී යාට අක්කර 22ක් ඉතුරු වෙලා. ඒ අක්කර 22 තමයි එයාගේ හිටපු පරණ ස්ටාෆ් එකේ 6 දෙනෙකුට කොටස් වෙන් කරලා දීලා තියෙන්නේ. මේ උද්‍යානයයි ගෙදරයි ඔක්කොම අක්කර 5ක භූමි ප්‍රමාණය. ඒකේ යා මැරෙන ප්‍රථමයෙන් එයාගේ අන්තිම කැමති පත්‍රය ලියලා ඒ ගාඩන් එකේ මැනේජර් හෙඩ් ගාඩනර්ට එයාගේ මේ බෙවිස් බාවා මහත්තයාගේ අන්තිම කැමති පත්‍රය ලියලා එයාට කැමති එයාට තමයි අයිති පවරේ. ඒ මහත්තයා තමයි දැන් නඩත්තු කරගෙන යන්නේ. වැඩිපුරම මේ උද්‍යානයේ නරඹන්නේ විදේශීය පිරිසද නැත්නම් දේශීය සංචාරකයන්ද? දෙගොල්ලම එනවා. අපිට මේ අවස්ථාවේ නම් ගොඩක් සෙනග අඩුයි. මොකද රටේ තියෙන ප්‍රශ්න අනුව මේ නැත්නම් අපිට විදේශී කට්ටිය ගොඩක් ඉන්නවා. සාමාන්‍යයෙන් නිවාඩු දවස්වලට අපේ ලංකාවේ කට්ටිය ගොඩක් ඉන්නවා. ඉරිදාෙන් සුරාදා පොය දවස්වලට වගේ. සතිය දවස්වලට විදේශී කට්ටිය තමයි ගොඩක් ඉන්නේ. අරබන්නේන පිරිසට කොහොමද මේ විවෘත වෙලා තියෙන්නේ? අපි උදේ 8 ඉඳලා හවස් 5 දක්වා විවෘත තියෙනවා. නිස්කලංක වටපිටාවක සුන්දරත්වය විඳින්න කැමති ඔබ සියලු දෙනාට මේක හොඳ අවස්ථාවක් වෙනවා බේරුවල පිහිටි බ්‍රීෆ් ගාඩන් එක. තවත් මෙවැනිම වීඩියෝ පටයකින් ඔබ හමු වනතුරු ඔබ සියලු දෙනාටම ආයුබෝවන්.